අද සංචාරකයා ගමන් ගන්නේ නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය වෙතයි. මහනුවර නගරයේ සිට කිලෝමීටර 12ක් පමණ දුරින් මෙම ස්ථානය පිහිටා ඇත. මහනුවර නගරයේ සිට මුරුතලාව හන්දිය වෙත පැමිණ මුරුතලාව හන්දියේ සිට තවත් කිලෝමීටර 2 හමාරක පමණ දුරක් දැඩි බෑවුම් සහිත කඳු මාර්ගයක් ඔස්සේ ගමන් කිරීමෙන් පසුව මෙම පුණ්‍ය භූමිය වෙත පිවිසීමට හැකියාව ලැබේ. මුරුතලාව හන්දියේ ඉඳලා පයින් යන කිලෝමීටර 2ක් නෙල්ලිගල පන්සලට පයින් යනවා. පයින් යන්නේ සුපිරි පාර. ඒගොල්ලෙක් නම් හරි අමාරු නෑ නේද? අර අංකල් පයින් බැක්ක තියෙනවා නේද? මේ පැත්තේ ගිහින් සොල්ල නෑ. පහත් ඉන්නේ. ප්‍රධාන රථගාලයේ සිට විහාරයට පිවිසෙන පිවිසුම් පියගැට පෙළ පඩිපෙළේ සිට බැලුව විට ප්‍රධාන රථගාල හා අවට භූමිය මේ විදිහට තමයි අපිට දැක ගන්න ලැබෙන්නේ. ඉන් අනතුරු අප පිවිසෙන්නේ පොකුණක් මැදින් පිහිටි ගල්ඇල්ලූ ආරු පාලමක් වෙතටයි. එම ආරුක්කු පාලම පසු කළ විට ස්වාභාවික ගල් තලාව මත ඉදි කළ මේ පුණ්‍ය භූමියට අපි පිවිසෙනවා. Thank you.
ඉරබැස යන සන්දෑවේ අවට පරිසරය මෙම ස්ථානයේ සිට පෙනෙන ආකාරය. මේ දොළොස් මහේ පහන සහිත කුටිය. සුමන සමන් දිව්‍ය රාජයා මෙම පුණ්‍ය භූමිය වන්දනා කිරීම සඳහා අහසින් වඩින ආකාරය දැක්වෙන පිළිරු. නාලොවින් පැමිණ මෙම පුණ්‍ය භූමිය වන්දනා කරන නාරජුන් වෙනුවෙන් තැනූ නාග කොටුව නම් ස්මාරකයයි මේ.
තවත් සුන්දර ස්ථානයක සිට හමුවනතුරු මෙවර සංචාරය මෙසේ නිමා කරනවා. JKTV subscribe කරලා තියාගන්න. ඉක්මනින්ම නැවත හමුවෙමු.